අයිබන අපේ YouTube channel වල හැමෝටම Sithumtech YouTube channel එකට තමයි ඔයාලා එකතුලා ඉන්නේ. ඉතින් දැන් පොඩි news එකක් ඔයාලට තවත් පොඩි update එකක් එක්ක අරගෙන ආවේ මේ fuel pass එකේ තිබ්බ ගැටලුවක් එක්ක. ඉතින් මේ වෙද්දි මගෙන් කලින් අහලා තිබ්බ ගොඩක් අය මේ මම කලින් කිව්වා මේ registration fail වුණච්ච අයට විශේෂ නිවේදනයක් කියලා වීඩියෝ එකක් අරන් ආවා. ඒකෙදි කියලා තිබ්බා මේ ඒ කියන්නේ අර QR code එක හදාගද්දි chassis number එක mismatch වෙච්ච අයට ආදායම් බලපත්‍රයේ අංකයත් එක්ක අප්ඩේට් එකක් දෙනවා කියලා එයාලා ඒ කියන්නේ මේ කාංචන විජේසේකර කාංචන එයාලා දැනුම් දීලා තිබ්බා කියන එක පිළිබඳව. ඉතින් දැන් මේ වෙද්දි ඒක අප්ඩේට් කරන්න එයාලා කවදද අප්ඩේට් කරන්න කියන එක පිළිබඳව අප්ඩේට් එකක් අපිට දීලා තියෙනවා. QR ඉන්ධන අවසර පත්‍ර ක්‍රමවේදය සඳහා වාහන චැසි අංකය මගින් ලියාපදිංචි වීමට නොහැකි වූ අයට ලබන සිකුරාදා සිට තම වාහන ආදායම් බලපත්‍ර අංකය යොදා ගැනීමෙන් ලියාපදිංචි වීමට අවස්ථාව ලබා දෙන බව විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශවරයා පවසනවා. ඉතින් මේක නිසා ඔයාලට දැන් පුළුවන් QR code එකෙන් චැසි නම්බර් එක mismatch වෙච්ච අයට සහ ඒක හදාගන්න බැරි වෙච්ච අයට වාහන ආදායම් බලපත්‍ර අංකය යොදා ගැනීමෙන් ලියාපදිංචි වීමට වාහන ආදායම් බලපත්‍රයේ තියෙන අංකය මම නැවත තවත් කියනවා වාහන ආදායම් බලපත්‍ර අංකය යොදා ගැනීමෙන් ලියාපදිංචි වීමට අවස්ථාව ලැබෙනවා. ඉතින් මේක සිකුරාදා ඉඳන් තමයි පටන් ගන්නෙ. ඒ කියන්නේ මේ වෙනකන් තාම අප්ඩේට් එකක් තාම සයිට් එකේ අප්ඩේට් කරලා නැතුව ඇති. ඒ වගේම එසේම 49 cc කාණ්ඩයේ යතුරුපැදි භාවිතා කරන අයට ඔය ප්‍රශ්නේ තවත් මයින් අය අහලා තිබ්බා 49 cc මෙන්න මේ වගේ වාහන වලට මොකද කරන්නේ? එතකොට මොකද්ද ඒකට ගන්න සොලියුෂන් එක කියලා මෙන්න මේකටත් එයාලා සඳහන් කරලා තියෙනවා. එසේම 49cc කාණ්ඩයේ යතුරුපැදි භාවිතා කරන අය QR ඉන්ධන අවසර පත්‍රය ලබා ගැනීම සඳහා මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි විය යුතු බව අමාත්‍යාංශය සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ 49cc කාණ්ඩයේ වාහනයක් තියෙනවා නම් වාට යතුරුපැදියක් තියෙනවා නම් QR ඉන්ධන අවසර පත්‍රය ලබා ගැනීම සඳහා මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි වෙන්න වෙනවා. ඉතින් ලොකු ප්‍රොසෙස් එකක් කරන්න වෙනවා. ඉතින් කරන්න දෙයක් නැහැ. ඒක තමයි මේකේ තියෙන්නේ. මෙයාලා දැනුම් දීලා තියෙන්නේ. සහ ඒ වගේම QR code එකදී fuel pass එක හදාගද්දි කලින් ඔයාලට හදාගන්න බැරි වුණා නම් mismatch වුණා නම් ඔයාලගේ chassis number එක දැන් ඔයාලට පුළුවන් දැන් නෙමෙයි සම වෙන සිකුරාදා ඉඳන් පුළුවන් ඔයාලට සිකුරාදා ඉඳන් තම වාහන ආදායම් බලපත්‍ර අංකය යොදා ගැනීමෙන් ලියාපදිංචි වෙන්න පුළුවන්. ඉතින් කලින් process එකම ඔයාලට පුළුවන් ආදායම් බලපත්‍ර අංකය දාලා register වෙන්න ඊට පස්සේ QR code එක ගන්න පුළුවන්. QR code එක ගන්න කොහොමද කියන එක සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේක end screen එකෙන්. ඉතින් මේක තමයි අප්ඩේට් කරන්න ඕනේ. subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න මේ වගේ updates ඉක්මනින්ම ඔයාලකට ගෙන්න ගන්න. ජය වේවා.